ආයුබෝවන් දරුවනේ අද මම මේ වීඩියෝ එකකින් ආරම්භ කරන්න හදන්නේ ද්විපද ප්‍රසාරණය කියන ශුද්ධ ගණිතයේ මාතෘකාව. ද්විපද ප්‍රසාරණය කියන ශුද්ධ ගණිතයේ මාතෘකාව උසස් පෙළ ශුද්ධ ගණිතයේ ප්‍රශ්න පත්‍රයේ පළවෙනි කොටසේ තමයි සාමාන්‍යයෙන් එන්නේ 2016 සහ 17 අවුරුදු දෙකේ විතරක්. ඒක දෙවෙනි කොටසේ 12 වෙනි ගානේ ඒ කොටසට දුන්නා. ඉතින් අපිට කියන්න බෑ 2000 මේ නැවතත් මේ 2020ත් එහෙම වෙන්න පුළුවන්කම ඉඩ තියෙනවා. කෙසේ නමුත් පළමුවෙනින්ම අපි මේ මාතෘකාවට එළඹීමේදී අනිවාර්යෙන් අපි සිහිපත් කළ යුතු ශ්‍රේෂ්ඨ මිනිසුන් කීප දෙනෙක් ඉන්නවා. ඔය දීපද ප්‍රසාරණය කියන එකට මුලින්ම සම්බන්ධ වෙන්නේ ශ්‍රේෂ්ඨ භෞතික විද්‍යාඥයෙක් වෙච්ච, ඉතා විශිෂ්ට ගණයේ සුභග විද්‍යාඥයෙක් වෙච්ච සර් අයිසැක් නිව්ටන්. එයාගේ පස්සේ මැක්ලෝරින් කියන ගණිතඥයා සම්බන්ධ වෙනවා මේකට. ඊට පස්සේ නීල්ස් ආබෙල් කියන නෝවේජියානු ගණිතඥයෙක් මේකට සහභාගී වෙනවා. ඇත්ත වශයෙන්ම මෙයා නෝවේජියානු ගණිතඥයෙක් කිව්වම පොඩි හිතෙන්න පුළුවන්. ඉතින් ගණිතඥයෙක් කිව්වම හිතෙන්න පුළුවන් ගොඩක් වයසක කෙනෙක් කියලා නෑ. අවුරුදු 25 දී මිය යනවා. ඒ 25 ඇතුලේ තමයි මේ වගේ ලොකු දේවල් එයා කරේ. ඊළඟට ඕමාර් කයියාම්. ඇත්ත වශයෙන්ම මෙයා ගණිතඥයෙක් වගේම ඉතා විශිෂ්ට සාහිත්‍යදරයෙක්, කවියෙක්. එයත් මේකට දායකත්වයේ දරලා තියෙනවා. ඒතර අපි බලමු මොකක්ද මේ ද්විපද ප්‍රසාරණය කියලා අදහස් කරන්නේ කියලා. ඉංග්‍රීසියෙන් කියනවා බයිනෝමියල් ඩිස්ට්‍රිබියුෂන් කියලා. ද්විපද ප්‍රසාරණය. ද්විපද ප්‍රසාරණය. ඔබ කුඩා පන්තිවලදී මම දන්න තරමින් 10 11 ශ්‍රේණිවලදී වගේ ද්විපද ප්‍රසාරණයට සම්බන්ධ මූලික දේවල් කරලා තියෙනවා. දැන් උදාහරණයක් ලෙස ගත්තොත් අපි ගත්තොත් x ධන y වල දෙවනි භාගය. මේකේ ප්‍රසාරණය උසස් පෙළ ගණිතයේ එනකොට නම් අනිවාර්යෙන් දන්නවා. සාමාන්‍ය පෙළ පන්තියේ ඉඳලා මේ ගැන අපි ගත්තොත් මේක x ඍණ y වල වර්ගය කියලා. එතකොට x වර්ගය ඍණ 2xy ධන y වල. ඊළඟට මම දන්න තරමින් සාමාන්‍ය පෙළ පන්තියේදී x ධන y වල ඝනයේ ප්‍රසාරණය අධ්‍යයනය කරනවා. ඒ කියන්නේ x ඝනය ධන 3යි x වර්ගය y ධන 3යි y වර්ගය x ධන y ඝනය. ඒ වගේම මම දන්නා පරිදි x ඍණ y වල ගණනයත් ඔබ හදාරනවා. x ඍණ y වල වෙන්නේ අර ධන ලකුණු ඍණ ලකුණු මාරුවෙන් මාරුවට මේකෙම යෙදෙන එක විතරයි. වෙනසක් වෙන්නේ නැහැ. දැන් සාමාන්‍ය පෙළ පන්තිය පසු කරලා උසස් පෙළ ගණිතය හදාරන්න ඉන්න දරුවෙක් ඔන්න ඔය ප්‍රසාරණ ටික දන්නවා. ඒතර ඇයි මේවට ද්විපද ප්‍රසාරණ කියලා කියන්නේ? ඔබට පේනවා මේ වරහන් ඇතුලේ පද දෙකක් තියෙනවා. ද්විපදයක යම් කිසි බලයක් ප්‍රසාරණය කරනවා. දැන් මේක ඔබ සාමාන්‍ය පෙළ පන්තියේදී හදාරලා එනවා. දැන් අපි උදාහරණයකට ගමු. දැන් මේක ලියන්න පුළුවන් දෙයක්. මේ ලියුව විදිහට මේක ලියන්න පුළුවන්. කල්පනා කරලා බලුවොත් ටිකක් අපහසුයි. මම තවත් එහාට යනවා. 2x ඍණ 1යට x වල 50 බලය. දැන් මේකේ ප්‍රසාරණය කියන්නේ කිව්වොත් එහෙම. ටිකක් හිතන්නත් අමාරු වෙනවා නේ. නමුත් අපි මේ ඉගෙන ගන්න යන સિદ્ધාන්තය ඉගෙන ගත්තට පස්සේ ද්විපදයක ඕනෑම බලයක ප්‍රසාරණය ලියන හැටි අපි ඉගෙන ගන්නවා. ඉතින් එවැනි ඉතා විශිෂ්ට දැනුමක් තමයි අපි මේ ඉගෙන ගන්න යන්නේ. ජර මම මුලින් සිහිපත් කරපු අයිසැක් නිව්ටන්, මැක්ලොරින්, නීල්ස් ආබෙල්, ඕමාර් කයියාම් වැනි අය ගණිත ලෝකයට දායාද කරපු විශිෂ්ට දැනුමක් ලෙස අපිට කියන්න පුළුවන් ද්විපද ප්‍රසාරණය. දැන් ඔය හිතන්නේ මේක 50 බලය. මේක 1500 බලය වුණත් ප්‍රසාරණය කරන්න පුළුවන්. වෙලා විතරයි යන්නේ. ඒ ද්විපද ප්‍රසාරණය කියන સિદ્ધාන්තය ඇතුලේ ඒ සඳහා සියලු ප්‍රතිපාදන තියෙනවා. ඒතර අපි ඉගෙන ගන්න යන්නේ එවැනි සුවිශේෂී දැනුමක්. හරි? එහෙමනම් අපි පටන් ගමු ද්විපද ප්‍රසාරණයේ
උසස් පෙළ මට්ටමේදී සාධාරණ ආකාරයට කොහොමද මේක ඉදිරිපත් කරන්නේ කියන එක. දැන් මෙතෙන්දී මේ ද්විපද ප්‍රසාරණයේ සාධනය කිරීම ගණිතඥ වලින් සාධනය කිරීම ඔබගේ විෂය නිර්දේශයේ තියෙනවා. නමුත් මම මේ වීඩියෝ එක ඇතුලේ කිසිසේත්ම ඒකට කරන්න යන්නේ නැහැ. ඒ වුණොත් එක වීඩියෝ එකක් එහෙන් පිටින්ම යනවා මේ වැඩේට. ඔබගේ ප්‍රශ්න පත්‍රය ඔබට කිසිදාක මට 100% ෂුවර් කරලා කියන්න පුළුවන්. ද්විපද ප්‍රසාරණයේ සාධනය දෙන්නේ නැහැ. ඒක භාවිතාව විතරයි තියෙන්නේ. ඉතින් ඔබට පුළුවන් ටෙක්ස්ට් බුක් එකක් පාවිච්චි කරලා ගණිතඥ වලින් කොහොමද ඒක සාධනය කරන්න කියන එක ෆලෝ කරන්න. මම ඒ කොටස කරන්න යන්නේ නැහැ. මම ද්විපද ප්‍රසාරණයේ ඊටාම සාධාරණ ස්වරූපේ, ඒ කියන්නේ මෙවැනි ප්‍රසාරණයක් වුණත් ඕගොල්ලන්ට තනියම ලැබීම සඳහා උපකාරී වන ඒ සම්මත ප්‍රසාරණය ඉදිරිපත් කරන්නයි දැන් යන්නේ. මොහොතක් බලන් ඉන්න, ටිකක් දිගට ලියන්න වෙනවා මේක. ඒ ලිව්වට පස්සේ ඔබ බලන් ඉන්න මම ඒක විස්තර කරන්නම්. මොකක්ද එතනින් අදහස් වෙන්නේ කියන කාරණේ. right අපි පටන් ගමු. ද්විපද ප්‍රසාරණය මම දැන් බෝඩ් එකේ ලියනවා. හරි? ඔබ බලන්න ඉන්න. ඊට පස්සේ මම ඒක විස්තර කරන්නම්. මෙතනදී මම ද්විපදයේ විදිහට තෝරගන්නේ A සහ B. A ධන B තමයි මගේ ද්විපද ප්‍රකාශය. මේකේ n වෙනි බලය ලියන හැටි තමයි අපි ස්ටඩි කරන්න යන්නේ. n වෙනි බලය. n කියන්නේ එක හෝ එකට වැඩි ධන විකලයක්. ඒ කියන්නේ n වෙනුවට 1 වෙන්න පුළුවන්, 2 වෙන්න පුළුවන්, 3 වෙන්න පුළුවන්, 4 වෙන්න පුළුවන්, 5, 100, 1000, 3000, 50000 ඕන එකක්. දැන් මේක ප්‍රසාරණය කරොත් එන පද තමයි අපි දැන් ලියන්න යන්නේ. හැබැයි මේ පද ලියද්දී එක්තරා සුවිශේෂී සංකේතයක් මම පාවිච්චි කරනවා. ඉතින් සංකරණ සංයෝජන පාඩම ඉගෙනගෙන තියෙන ළමයින්ට මේ සංකේතය ගැන ඒගොල්ලෝ කෙරවලටම දන්නවා. කිසියම් අයෙක් ඉන්නවනම් සංකරණ සංයෝජන පාඩම නොදන්න කෙනෙක් මේ වීඩියෝ එක ෆලෝ කරන එයාට පොඩි ප්‍රශ්නයක් එනවා. ඒ නිසා මේ විශේෂ සංකේතය මම මේ ප්‍රසාරණයෙන් පස්සේ වෙනමම පැහැදිලි කිරීමකට වාදනය කරනවා. අපි බලමු මොකක්ද මේ ප්‍රසාරණය කියලා. මේකේ පළවෙනි පදයේ එන්නේ MC බිඳුව x වල a වල n වෙනි බලය. මෙන්න මේක තමයි අර ඔයගොල්ලන්ගේ නුහුරු සංකේතය. මම විස්තර කරන්න මොකද්ද මේ MC බිඳුව කියන්නේ කියලා. ඊළඟ පදයට එන්නේ NC1 A වල n ඍණ 1 b. මම පසුව පැහැදිලි කරන්න මොකද්ද ඔය NC බිඳුව NC1 කියන්නේ කියලා. සංකරණ සංයෝජන ඉගෙන ගත්ත අය දන්නවා මේක. හරි. ඒතර මේ වීඩියෝ එක බලන සංකරණ සංයෝජන දන්න අය ඕකේ. ඒගොල්ලෝ දන්නවා මේ මොකක්ද කියලා. තුන්වෙනි පදේ එන්නේ NC2 A වල n ඍණ 2 b වර්ගය. ඊළඟ පදේ එන්නේ NC3 A වල n ඍණ 3 b3. ඔහොම ගිහිල්ලා මෙයාගේ සාධාරණ පදේ එනවා NCR A වල n ඍණ r br කියලා. එතනිනුත් එහාට ගිහිල්ලා අන්තිම පදයට එනවා NCN B වල n කියලා. ඔන්න ඔතනින් නතර වෙනවා. මේ ප්‍රසාරණය. ඉතින් මේක කොච්චරක් දිගද කියන එක තීරණය වෙන්නේ මේ n වල අගය අනුව. මේක කොච්චරක් දිගද කියන එක තීරණය වෙන්නේ මේ n වල අගය අනුව. දැන් මෙතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මේක තමයි සාධාරණ ද්විපද ප්‍රසාරණය. මෙතන මේ මොකද්ද NC බිඳුව කියන්නේ? මොකද්ද NC1 කියන්නේ? මොකද්ද NC2 කියන්නේ? ඕක. එතකොට ඒක විස්තර කිරීම සඳහා මම ඉස්සෙල්ලාම ඒ සියලු සංකේතවල පොදු සංකේතය වල NCR විස්තර කරන්නම්. හැබැයි සංකරණ සංයෝජන දන්න කෙනෙක් නම් මේක ඇත්තටම පැහැදිලිවම දන්නවා. නමුත් මේ වීඩියෝ එක
සමහර විට සංකරණ සංයෝජන නොදන්න අය බැලුවොත් කියන අර්ථයේ ඉඳගෙන අර NCR වල අර්ථ දැක්වීම මම ලියන්නම් බෝඩ් එකේ. මේ NCR වල නියම තේරුම් මම මෙතන පැහැදිලි කරන්න යන්නේ නැහැ සංකරණ සංයෝජන ඇසුරෙන්. ඒක කරන්න යන්නේ. NCR කියලා කියන්නේ ක්‍රමාරෝපිත n බෙදීම ක්‍රමාරෝපිත n ඍණාල් වතාවක් ක්‍රමාරෝපිත r. ඕක තමයි ඔය NCR වල නොටේෂන් එක. මේ අගය. දැන් එතකොට ආයෙ ප්‍රශ්නයක් වෙනවා මොකද්ද මේ ක්‍රමාරෝපිතෙන් කියන්නේ කියලා. දැන් ඒකත් සංකරණ සංයෝජන පාඩමේ තමයි තියෙන්නේ. මම පැහැදිලි කරන්නම්. ක්‍රමාරෝපිත දෙක කියලා කියන්නේ ඒක ලියන්න පුළුවන් ඕනනම් දෙක ලියලා වෙන්න මෙහෙම එකේ ඉඳලා දෙක දක්වා තියෙන නිකිලවල ගුණිතය. ඒ කියන්නේ එක ගුණ කිරීම දෙක සමානයි දෙක. ක්‍රමාරෝපිත පහ කියලා කිව්වොත් ඒක ඕනනම් ලියුවේ හැකි මේ විදිහට ඒකේ තේරුම එක ගුණ කිරීම දෙක ගුණ කිරීම තුන ගුණ කිරීම හතර ගුණ කිරීම පහ කියන එක. පහ දක්වා තියෙන සියලුම නිකිලවල ගුණිතය. මේක ගත්තොත් එනවා 2යි 6යි 24යි 120. හරි. එතකොට ක්‍රමාරෝපිත 10 කියලා කියන්නේ එකේ ඉඳලා 10 දක්වා තියෙන නිකිලවල ගුණිතය. එහෙනම් ක්‍රමාරෝපිත n කියලා කියන්නේ එක ගුණ කිරීම දෙක ගුණ කිරීම තුන ගුණ කිරීම හතර ගුණ කිරීම පහ ගුණ කිරීම ඔහොම ගිහිල්ලා n දක්වා ගුණිතය. ක්‍රමාරෝපිත n ඍණාල් කියන්නේ ඉතින් අපි දන්නේ නැහැ කීයද කියලා. ඒක ඉතින් n දැනගන්න ඕනේ r දැනගන්න ඕනේ. ඒ දෙක අඩු කරලා එන එකේ ක්‍රමාරෝපිතය කියන්නේ එතෙන්ටම දක්වා එකේ ඉඳලා තියෙන ගුණිතය. ක්‍රමාරෝපිත r කියලා කියන්නේ එකේ සිට එක ගුණ කිරීම දෙක ගුණ කිරීම තුන ගුණ කිරීම හතර ගුණ කිරීම පහ වම r දක්වා ගුණිතය. ඒතර මම මේ ටික සඳහන් කරේ සංකරණ සංයෝජන නොදන්න කෙනෙකුට දැනගැනීම සඳහා. දැන් අපි බලමු මේක මේ ඔය NC බිඳුව NC එක NC දෙක වගේ ඒවල වැලියුස් මොනවද කියලා බලමු. මේ ඒවයි තියෙන අගයන් මොනවද කියලා අපි බලමු කීපයක්. නැත්නම් මෙතනින් එහාට මේක ගෙනියන්න ටිකක් අමාරු වෙනවා. අපි බලමු NC එක කියන්නේ කියලා මොකක්ද කියලා ඉස්සෙල්ලාම බලමු. ඔය අර්ථ දැක්වීම අනුව දැන් NCR කියලා කිව්වේ ක්‍රමාරෝපිත n යට ක්‍රමාරෝපිත n ඍණාල් වතාවක් ක්‍රමාරෝපිත r කියන එකනේ. එහෙනම් අපි බලමු NC එකට එන්නේ මොකක්ද කියලා. NC එක සමානයි ක්‍රමාරෝපිත n බෙදීම ක්‍රමාරෝපිත n ඍණ 1 n ඍණාල්නේ ක්‍රමාරෝපිත 1. හරි. දැන් අපි n වලට අගයක් දාලා බලමු. අපි ගමු 5c2. දැන් මේ n කියන්නේ 5 කියලා හිතුවොත් r කියන්නේ 2 කියලා හිතුවොත් 5c2 කියන එකේ තේරුම මොකක්ද? 5c2 කියලා කියන්නේ ක්‍රමාරෝපිත 5 බෙදීම 5 ඍණ 2 ක්‍රමාරෝපිතය බෙදීම ක්‍රමාරෝපිත 2 කියන එක. ඒ කියන්නේ ක්‍රමාරෝපිත 5 කියන්නේ එක ගුණ කිරීම 2 3 4 5 මම කලින් කිව්වා 120යි එන්නේ ඒකට. 5 ඍණ 2 ක්‍රමාරෝපිතය කියන්නේ ක්‍රමාරෝපිත 3 එතෙන්ට එන්නේ 6. එක ගුණ කිරීම 2 ගුණ කිරීම 3 6 එන්නේ. ක්‍රමාරෝපිත 2 කියන්නේ 2යි. ඒතර මෙතන බෙදුනම මේකේ උත්තරේ 10යි. ඔය විදිහට n දන්නවනම් n වලගේ දන්න වෙලාවක මේ සංගුණක වල වටිනාකම හොයන්න පුළුවන්. මේ තියෙන ඔක්කොම සංගුණක NC බිඳුව කියන්නේ මේ ඒ වල ඉන්වෙඩි බලයේ සංගුණකේ. ඔබ විශේෂ වශයෙන් දැනගත යුතු දෙයක් තියෙනවා. බිඳුවේ ක්‍රමාරෝපිතය එක බව. හරි. ඉතින් මේක ගණිතයේ තියෙන සුවිශේෂී කතාවක්. බිඳුවේ ක්‍රමාරෝපිතය එකයි. ඒක දැනගෙන ඉන්න ඕනේ. අපි ඉදිරියේදී එතකොට මේ NCR සමූහකයේ දෙනකොට අපි බලමු ඔය කතාව. දැන් මේක තමයි දීපද ප්‍රසාරණය කියන්නේ. සාධාරණ දීපද ප්‍රසාරණය. මේකේ n කියලා කියන්නේ එක හෝ එකට වැඩි ධන නිකිලයක් කියන එක. හොඳයි. එහෙමනම් අපි බලමු උදාහරණ කිහිපයක් මේ ප්‍රසාරණය පාවිච්චි කරලා ගොඩනගන්න පුළුවන්. උදාහරණ කිහිපයක් අපි බලමු. පළවෙනි උදාහරණය ලෙස මම ගෙනාවා A ධන B වල 4 වෙනි බලය. A ධන B වල
හතරවෙනි බලය. අපි මේ ප්‍රසාරණය පාවිච්චි කරලා මෙයාව ලියමු. දැන් මේකේ n වෙනුවට තියෙන්නේ 4. හරි? එහෙනම් 4c බිඳුව a වල 4 බලය. ඉතින් nc බිඳුව an. මෙතන n කියන්නේ 4යි. a කියන්නේ a වයි. එතකොට දෙවෙනි පදය 4c1 a වල මෙදි n ඍණ 1. එහෙනම් 4 ඍණ 1 වෙන්න බෑ. a වල n ඍණ 1. 4 ඍණ 1 වෙන්න ඕනේ. ඒ කියන්නේ a වල 3. b ඊළඟ පදය 4c2 a වල මෙදි n ඍණ 6 මෙතනින් ගත්තා. එතකොට 4 ඍණ 2 නේ. nc 2 නම් n ඍණ 2 එන්නේ මෙතන නේ. මෙතන මේ දර්ශකයේ තියෙන n ඍණ 2. nc 3 නම් දර්ශකයේ තියෙන n ඍණ 3 ඒ වල සංගුණ. ඒ වල මේ දර්ශකය. ඒ කියන්නේ මේ මුලින් තියෙන පදේ දර්ශකය. එහෙනම් මෙතන එන්න ඕනේ a වල 4 ඍණ 2 කියන්නේ a වර්ගය. b වර්ගය. b ට එන්නේ මෙන්න මෙතන තියෙන සංගුණකය. b වල 1 බලය, b වල 2 බලය, මෙතන b වල බිඳුවේ බලය. b වල බිඳුවේ බලය එක නිසා ඒක ලියලා නැහැ. එහෙනම් ඊළඟ පදය 4c3 a වල 4 ඍණ 3. ඒ කියන්නේ a වල 1 බලය, b වල 3 බලය. b වල 3 බලය. මොකද මෙතන 4c3 a වල 4 ඍණ 3, b වල 3 බලය. b වලට එන්නේ මෙතන තියෙන දර්ශකය. b වලට එන්නේ b වලට එන දර්ශකයට එන්නේ මෙතන තියෙන සංඛ්‍යාව. මෙතෙන්ට එන දර්ශකයේ ඉන්නේ මේ දෙකේ අන්තරය. 4න් 2ක් ගියාම 2යි. ඉතින් ඔබට මේ සාධාරණ පද දිහා බලපුවම මේක අවබෝධ කරගන්න පුළුවන්. NCR A වල n ඍණ R BR. ඒක දිහා බලන්න ලියන්න පුළුවන්. එතකොට අවසාන පදයේ මේ කියනවා 4C4 A වල 4 ඍණ 4. A වල 4 ඍණ 4 කියන්නේ A වල බිඳුවනේ. A වල බිඳුව. එතකොට ඒක එන්නේ නැහැ. එහෙනම් B වල 4 බලය. හරි? එතකොට දැන් A ධන B වල 4 බලයේ ප්‍රසාරණය අපි ලිව්වා අපිට පද ආවා 1 2 3 4 5. දැන් හැබැයි මෙතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා මේවා සංගුණක තියෙන අර NCR නොටේෂන් එකේ. දැන් ඒ ටික ගලව ගන්න දැනගන්න ඕනේ. ඒ ටික ගලව ගන්න දැනගන්න ඕනේ. ඉස්සලාම බලමු 4c බිඳුව. මේවා ඇත්තටම හිතෙන් සුළු කරන ඒවා. නමුත් දැන් මේ NCR එක එච්චර පළපුරුද්දක් වැඩ කරලා පුරුදු නැති ළමයෙක් මේක බැලුවොත් කියලා හිතලා තමයි මම මේ වීඩියෝ එක කරද්දී මෙහෙම කරන්නේ. නමුත් මගේ පන්ති ළමයින්ට මම සංකර සංයෝජන ඉතා අවුලෙන් උගන්වලා තිනවා. ඒගොල්ලෝ මේක දන්නවා. වෙනත් දරුවෙකුට උනත් මේක ප්‍රයෝජන ගන්න පුළුවන් විදිහට තමයි මම මේ මුල හරිය ටික කතා කරන්නේ. 4c බිඳුව කියන්නේ ඒතකොට ක්‍රමාරෝපිත 4යි. ක්‍රමාරෝපිත 4 ඍණ බිඳුව. ක්‍රමාරෝපිත බිඳුව. ක්‍රමාරෝපිත 4යි කියන්නේ 1 ගුණ කිරීම 2 ගුණ කිරීම 3 ගුණ කිරීම 4. කරත් 2 2යි දෙවරත් 3යි 24යි. ක්‍රමාරෝපිත 4යි ආය 24. ක්‍රමාරෝපිත බිඳුවයි 1. ඒ කියන්නේ මේකට උත්තරේ 1. ඔබ මතක තියාගන්න NC බිඳුව කියන්නේ 1යි. 4C බිඳුවත් 1යි, 5C බිඳුවත් 1යි, 10C බිඳුවත් 1යි, 500C බිඳුවත් 1යි. NC බිඳුව කියන්නේ හැම වෙලෙම 1යි. ඒ නිසා ඒක ඒ විදිහට ගත්තා. ඊළඟ 4C1. 4C1 කියන සංගුණකය අපි බලමු. 4C1 ක්‍රමාරෝපිත 4යි. 4න් එකක් ගියාම ක්‍රමාරෝපිතේ. මතකනේ NCR වල අර්ථ දැක්වීම. NCR කියලා කියන්නේ ක්‍රමාරෝපිත n, ක්‍රමාරෝපිත n ඍණ R, ක්‍රමාරෝපිත R කියන එක. හරි? එතකොට 4 ඍණ 1 ක්‍රමාරෝපිතේ, ඒ කියන්නේ ක්‍රමාරෝපිත 3යි. ඊළඟට 1 ක්‍රමාරෝපිතේ. මේක සුළු කරන්න ලේසි විදියක් මම කියන්නම්. හිතෙන් සුළු කරන්න පුළුවන්. මේ තියෙන්නේ 1 ඉඳලා 4 දක්වා ගුණ තියෙන්නේ. මෙතන තියෙන්නේ 1 ඉඳලා 3 දක්වා ගුණ තියෙන්නේ. එතකොට කපලා යනවනේ උඩ. කැපිලා ගියාම උඩින් ඉතුරු වෙන්නේ 4. එතකොට යට ඉතුරු වෙන්නේ 1. එහෙනම් මෙතන උත්තරේ 4යි. ඊළඟට 4C2. අපි බොහොම වේගෙන් කරමු. ක්‍රමාරෝපිත 4යි. 4 ඍණ 2 ක්‍රමාරෝපිතේ. ක්‍රමාරෝපිත 2යි. මෙතන තියෙන එකේ ක්‍රමාරෝපිතේ. ක්‍රමාරෝපිත 2යි මේ. ක්‍රමාරෝපිතෙන්
ක්‍රමාරෝපිත n ඍණ r ක්‍රමාරෝපිත r කියන එක. එතකොට මෙතන හිතෙන් සුළු කරන්න මෙතන එනවා 1 වරක් 2 2යි 2 වරක් 3 6යි 24 එන්නේ උඩ. මෙතන 2 වරක් 2 4ක් එනවා 24 4ෙන් බෙදුවාම උත්තරේ 6යි. ඊළඟට අපිට ඕනේ 4c3 කියන්නේ මොකක්ද කියලා. අපි බලමු. 4c3 ක්‍රමාරෝපිත 4යි 4ෙන් 3ක් අඩු කරලා ක්‍රමාරෝපිත මේ n ඍණ r ක්‍රමාරෝපිත. ඒ කියන්නේ ක්‍රමාරෝපිත 1යි ක්‍රමාරෝපිත 3යි. දැන් ආයෙ පාරක් ක්‍රමාරෝපිත 4 උඩ තියෙනවා යට තියෙනවා ක්‍රමාරෝපිත 3. හරි? එතකොට 1 ඉඳලා 4 දක්වා ගුණිතේ උඩ තියෙනවා 1 ඉඳලා 3 දක්වා ගුණිතේ යට තියෙනවා. කැපිලා ගියාම උඩින් ඉතුරු වෙන්නේ 4. ඒ කියන්නේ මේක සුළු වුණාම එන්නේ 4. ඊළඟට 4c4 කියන්නේ සුළු කරන්න දෙයක් නෑ 1යි. ඔබ මතක තියාගන්න NC බිඳුවත් 1යි NC n කියන්නේත් 1යි. NC බිඳුවත් 1යි NC n කියන්නේත් 1යි. එහෙනම් 4c බිඳුව 1යි 4c4 කියන්නේත් 1යි. එතකොට මේ ටික දන්නවා. එහෙනම් දැන් මේ සංගුණක ටික මේ තැන් වලට ආදිශ කරන්නයි තියෙන්නේ. ඔන්න ඔබට පුළුවන්කම ලැබෙනවා A ධන B වල 4 වෙනි බලයේ ප්‍රසාරණය ලියන්න. එම නිසා A ධන B වල 4 වෙනි බලය මේක 1යි. ඒ කියන්නේ A වල 4 වෙනි බලයේ ධන 4c1 කියන්නේ 4යි. ඒතර 4යි A ඝනය B ධන 4c2 කියන්නේ 6යි. 6යි A වර්ගය B වර්ගය 4c3යි කියන්නේ 4යි. එහෙනම් 4යි AB ඝනය ධන 4c4 කියන්නේ 1යි B4. එතකොට A ධන B වල 4 වෙනි බලය ප්‍රසාරණය කරපුවාම එන පද පහ කොහොම එනවා. ඉතින් දැන් මේක මේ වගේ විශාල විස්තරයක් කරලා මෙහිම ගත්තට ඔය NCR එක ගොඩක් වැඩ කරපු කෙනෙක් ළමයි මගේ අත්දැකීමේ තියෙනවා මේවා හිතෙන් ටක් ගාලා සුළු කරලා පටස් ගාලා මේක ගන්නවා. මේ ඔක්කොම ලියන්න අවශ්‍ය නැහැ. නමුත් මම මේ ද්විපද ප්‍රසාරණය කියන එක හදාරන්න ඇවිල්ලා මේ සංකරණ සංයෝජන වල NCR දන්නේ නැති කෙනෙක් සඳහා තමයි මෙච්චර දෙයක් කරේ. right? ඔබට පැහැදිලි. අපි තව උදාහරණයකට යමු. තව උදාහරණයක්. ඊළඟ උදාහරණය එළියට මම ගත්තා A ඍණ B වල පහේ බලය. A ඍණ B වල පහේ බලය. හරි. එහෙනම් දැන් අපේ ගැටලුවට අදාළව n කියන්නේ 5යි. මම බොහොම වේගෙන් ලියනවා. ඔන්න බලන්න. NC බිඳුව 5C බිඳුව A වල 5. A වල එන්නේ ධන 5C1 A වල 5 ඍණ 1 A වල 4 B. සමා වෙන්න ඕනේ. පොඩි අවුලක් වුණා. මේක A ධන B ආකාරයට සකස් කරොත් මෙතන මෙයා A ධන B ආකාරයට සකස් කරොත් A ධන ඍණ B වල පහේ බලය කරන්නේ. එතකොට මෙතන B වෙනුවට තියෙන්නේ අපේ අර තියරියේ B වෙනුවට තියෙන්නේ ඍණ B. එහෙනම් මම මෙතෙන්ට දාන්න ඕනේ ඍණ B කියලා. හරි? තියරියට අනුව කම්පෙයාර් කරපුවම මෙතන එන්න ඕනේ ධන ලකුණනේ. එතකොට මගේ තියරියට අනුව මෙතන තියෙන්නේ ඍණ B. හරි. එච්චර වෙනු ප්‍රශ්නයක් නෑ. ඊළඟ පදය 5C2 A වල 5 ඍණ 2 n ඍණ r නේ. A වල n ඍණ r. එහෙනම් 5 ඍණ 2 කියන්නේ 3යි B 2. එතන තියෙන එක තමයි දර්ශකයට එන්නේ. ඒතර ඊළඟ පදය 5C3 A වල 5C3 A වල 5 ඍණ 3. ඒ කියන්නේ 2යි B 3. ඊළඟ එක 5C4 A වල 1 B 4 ඊළඟ එක 5C5 B වල 5. දැන් මම NCR පද ටිකක් වේගයෙන් සුළු කරනවා. 5C බිඳුව කියන්නේ 1යි. එතකොට A වල 5 බලය ධන 5C1 කියලා කියන්නේ 5යි. 5C1 කියන්නේ 5යි. 5C1 කියන්නේ එන්නේ 5 වසුළු කරලා බලන්න. මෙතන ඍණ B තියෙන නිසා ඍණ වෙනවා මෙතන. ඍණ 5යි A4B. ඍණ 5යි A4B. 5C2 කියලා එන්නේ 10යි. දැන් අපිට තේරෙනවා මම ඒක ඉතින් සුළු කරනවා කියලා.
ඔබටත් අනිවාර්යයෙන් මොකද හිතෙන් සුළු කරන්න පුළුවන්. මේක අර ප්‍රැක්ටිස් කරපු අයට පුළුවන්. පාසී 2 කියන්නේ 10යි. ඒ ඝනය b වර්ගය. ධන පාසී 3 කියලා කියන්නේ ආය 10යි. ඒ වර්ගය b ඝනය. පාසී 4 කියලා කියන්නේ 5යි. a b 4 ධන පාසී 5 1යි. ඒ කියන්නේ b 5. ඔබට පේනවා sorry මෙතන පොඩි වැරදීමක් වුණා. මෙන්න මේ තැන් වල ඍණ b ආදේශ වෙන්න ඕනේ. මේ තැන් වල ආදේශ වෙන්න ඕනේ ඍණ b. ඍණ b ආදේශ වෙන්න ඕනේ. එතකොට මේ ලකුණු වෙනස් වෙනවා. මේ තැන් වල ඍණ b තමයි ආදේශ වෙන්න ඕනේ. ඍණ b වල 4 වෙනි බලය. ඍණ b වල 5 බලය. එතන පොඩි වැරද්දක් වුණා මට. එතකොට ඍණ b වල වර්ගයේ කොහොමද ඒක හරි. මෙතන මැද පදයේ ඍණ වෙනවා. මෙන්න මෙතන ඍණ වෙනවා. මේක ධන මේක ඍණ වෙනවා. ඔය විදිහට ලැබෙනවා a ඍණ b වල 5 බලය කියන එක මේ ආකාරයෙන් ලැබෙනවා. ඒතර ඔබට තේරෙන්න ඕනේ මේ අර NCR සංගුණකත් එක්ක හැසිරීමක් තමයි මෙතන සාකච්ඡාවට බඳුන් කරන්නේ. දැන් අපි තවත් උදාහරණයකට යමු. තවත් උදාහරණයකට යමු. මේ දීපද ප්‍රසාරණය. ඊළඟට මම සූදානම් කරන්න තියෙන ටිකක් සාධාරණ වගේ එකක්. 2x ධන y වල 2x ධන y වල 4 වෙනි බලය. නැත්නම් අපි ගමු 6 බලය කියලා ටිකක් ලොකු එකක්. දැන් ඔබට පේනවද මෙතන තියරි එකට අනුව ගලපලා බලද්දී a වෙනුවට තියෙන 2x b වෙනුවට තියෙන y. මැද්ද ධන විදිහට තියෙනවා. අනිවාර්යෙන් දීපද ප්‍රසාරණයේ තියරි එක ගණිතී මේ මැද ලකුණ ධන විදිහට තියෙන්න ඕනේ. ධන නෙමෙයි නම් අර ඉස්සෙල්ලාම ගත්තා වගේ ධන දාලා ඍණ ලකුණ එහා පැත්තේ තියෙන පදයට දෙන්න ඕනේ. දැන් මේකේ n වලගේ තියෙන 6. හොඳයි. එහෙනම් අපි ටිකක් වේගයෙන් මේක ලියමු. මේක වේගයෙන් ලියුවොත් එනවා 6c බිඳුව 2x වල 6 බලය. ඒ වල 6 බලය මෙතන ඒ වෙනුවට තියෙන 2x. ඊළඟට 6c1 2x වල 5 බලය y. ඊළඟ පදය 6c2 2x වල 3 බලය y වර්ගය. NCR A වල n ඍණ r BR. එදී A වල n ඍණ r B වලට මේක. ඔබට පේනවද මේ 2x ට මම දීලා තියෙන්නේ sorry මෙතන 4 බලය. මේක 4 බලය මේක වර්ගය. 6න් දෙයක් කරුණාම 4යි. ඊළඟ එක 6c3 2x වල 3 බලය b 3 බලය. ඊළඟ එක 6c4 2x වල වර්ගය අයින් 4ක් ගියාම 2යිනේ b 4 වෙනි බලය. ඊළඟ පද දෙක මම මේක යටින් ලියන්නම් 6c5 2x වල 1 බලය b5 sorry b නෙමෙයි මෙතන y ඝනය y4 මෙතන ඉන්නේ y5 හරි. ඊළඟ අවසාන පදය 6c6 2x වල බිඳුවේ බලය එන්නේ y6 වෙනි බලය. y6 වෙනි බලය. එතකොට ඔබට පේනවා පද 1යි 2යි 3යි 4යි 5යි 6යි 7ක් ආවා. හරි. දැන් මේක ප්‍රසාරණය කරන්නයි තියෙන්නේ. හැබැයි මෙතන දැන් ඔබට පේනවා මේ සංගුණක නිර්මාණය වෙද්දී අර NCR වලින් විතරක් නෙමෙයි මේ දෙකේ බල ප්ලග් වෙනවා දෙක.
ඒවත් සම්බන්ධ වෙනවා. ඒකයි මම කිව්වේ ඒ දීපද ප්‍රසාරණයේදී ඒ ටික හරියටම ස්ටඩි වෙලා තියෙනවා. මේ A වෙනුවට 2x තියෙනවා, B වෙනුවට y තියෙනවා. බලන්න මේ ටික හරියටම තියෙනවද කියලා. කීප දෙනෙක් මට පොඩි වැරද්දක් වුණා. හරි. ඒ ටික හරි. right. දැන් අපි බලමු මේ සංගුණක. 6c බිඳුව කියන්නේ 1යි. NC බිඳුව කොහොමද 1යි? 6c බිඳුව 1යි. එතකොට මෙතන 2 6 වෙනි බලයක් එනවා. ඒ කියන්නේ 64යි. 64යි x6 ධන 601 ඔබ සුළු කරලා බලන්න 601 කියන්නේ ක්‍රමාරෝපිත 6 බෙදීම 6 ඍණ එකේ ක්‍රමාරෝපිතය. ඒ කියන්නේ ක්‍රමාරෝපිත 5 ගුණ කිරීම එකේ ක්‍රමාරෝපිතය. එකේ ක්‍රමාරෝපිතය. එතකොට බලන්න මෙතන අර මම හිතෙන් සුළු කරන්නේ මෙහෙමනේ මේ ක්‍රමාරෝපිත 6 කියන්නේ එකේ ඉඳලා 6 දක්වා ගුණිතේ. මෙතන එකේ ඉඳලා 5 දක්වා ගුණිතේ. ඔක්කොම කපලා ගිහලා උඩින් 6ක් ඉතුරු වෙනවා. එකේ ඉඳලා 6 දක්වා ගුණිතේ උඩ තියෙනවා. එකේ ඉඳලා 5 දක්වා ගුණිතේ යට තියෙනවා. ඒක කැපිලා යනවනේ. ගිහලා 6 ඉතුරු වෙනවා. ඒ කියන්නේ උත්තරේ 6යි. හරි. දැන් පාසුවෙන් ගන්න පුළුවන් මේක හරියට ස්ටඩි කරපු කෙනෙකුට හිතෙන් අධ්‍යයනය කරපු කෙනෙකුට මේක ගන්න පුළුවන් ඉතාම පහසුවෙන්. හරි? එහෙම එකක් තියෙනවා. එතකොට 601 කියන්නේ 6යි. මෙතන 2 5 බලය 32ක් එනවා. 32 6ක් කීයද? 32 6ක්. 32 3ක් 96යි. ඒතර 96ව 2ක්. 192යි. 192යි x 5 බලය y. හරි? right. ඊළඟට මෙතන 602 ඉතින් සුළු කරනවා මම ඔබ ගෙදරදී බලන්න එක. එතන එන්නේ 15. 602 කියන්නේ 15යි. මෙතන 2 4 වෙනි බලයේ 16ක් තියෙනවා. ඒතර 15 16න් ගුණ වෙන්න ඕනේ. 240යි. 240යි x4 y2. ඔන්න බලන්න ඒවා සුළු කරලා ගන්න හැටි. ඊළඟ 603 20යි. 603 කියන්නේ 20යි. මෙතන 2 3 බලයක් එනවා 8යි. ඒතර 20 8ෙන් ගුණුනහම 160යි. 160යි x 3 බලය y 3 බලය. right? 604යි කියලා කියන්නේ 15යි. 15 ගුණ වෙනවා 2 2 බලය 4යි. 15 4ක් 60යි. 60යි x වර්ගය y 4. 605යි කියලා කියන්නේ 6යි. 6 මෙතන 2 1 වලින් ගුණනම 12යි. x y 5 ධන 606 කියලා කියන්නේ 1යි කොහොම y 6යි. ඒතර ඔබට පේනවා මෙන්න මේ 2x ධන y වල 6 බලය කියන එක ප්‍රසාරණය වුණාම ඔන්න ඔය පද හත එනවා. එතකොට මේ ප්‍රසාරණය සඳහා අපි පාවිච්චි කරේ තනිකරම අර a ධන b වල එන්නේනි බලය කියන එකේ ප්‍රසාරණය. a ධන b වල එන්නේනි බලය කියන ප්‍රසාරණය තමයි අපි පාවිච්චි කළේ. ඔබට පැහැදිලි ඇති. ඉතින් මම මේ වීඩියෝ එක අවසානයේ අභ්‍යාස කීපයක් පවරන්නම්. දැන් උදාහරණයක් ඇටියට අපි හිතමු මෙතන 2x ඍණ y වල 6 බලය තිබුණා කියලා. 2x ඍණ අපි හිතමු 3y වල 6 බලය තිබුණා කියලා. එතකොට අපි මේව සකස් කරන්න ඕනේ අර ධන ලකුණ මැදට දාලා. වෙනවා 2x ධන ඍණ 3y වල 6 බලය. එතකොට මෙතන a වෙනුවට හැසිරෙන්නේ 2x, b වෙනුවට හැසිරෙන්නේ ඍණ 3y තීරයට සාපේක්ෂව. සිද්ධාන්තයට සාපේක්ෂව එමයි හැසිරෙන්නේ. ඉතින් ඔබට මේක ලියන්න පුළුවන්. මම උදාහරණයකට ඔබ මේ කරන්නේ දෙදී 6 ගත්තොත් චුට්ටක් ප්‍රැක්ටිස් කරන්න අමාරුයි. අපි 4 අරගමු. බලන්න මේක ලියලා ඔබට පුළුවන්ද කියලා ගෙදරදී මේකේ උත්තරේ ගන්න. මේකේ උත්තරේ ගන්න පුළුවන් වෙනවද කියලා බලන්න. ඒකට දැන් මම ඔබත් එක්ක සාකච්ඡා කරේ දීපද ප්‍රසාරණයේ ආශ්‍රයෙන් ගන්න පුළුවන් උදාහරණ කීපයක්. අර දීපද ප්‍රසාරණයේ සම්මත දීපද ප්‍රසාරණය පාවිච්චි කරලා. එතකොට ඒකේ තියෙන අර පද ඇසුරෙන් අදාළ එක ගැටලුවට අනුව මම ගත්තා. ඊළඟට මම දීපද ප්‍රසාරණයේ විශේෂ අවස්ථාව
දීපද ප්‍රසාරණයේ විශේෂ අවස්ථාවේ ප්‍රසාරණයට යනවා. මේක ඇවිල්ලා සාධාරණ ප්‍රසාරණය. ඊළඟට ඒ විශේෂ අවස්ථාවේ ප්‍රසාරණයට අපි යමු. හොඳයි දරුවනේ අපි බලමු දීපද ප්‍රසාරණයේ විශේෂ අවස්ථාව. දැන් සාධාරණ දීපද ප්‍රසාරණයේ තියෙන්නේ A ධන B වල n වලටනේ. විශේෂ දීපද ප්‍රසාරණයේ තියෙන්නේ 1 ධන x වල n වෙනි බලය. මොකද මේක අපිට එදෙන අවස්ථාවල විතර තමයි ඔය වගේ එකක් ඩිෆයින් කරලා තියෙන්නේ. අරකම තමයි. ඒකම තමයි. 1 ධන x වල. ඒතකොට A වෙනුවට 1 තියෙන්නේ B වෙනුවට තියෙන්නේ x කියලා. ඒතකොට මේක ලියුවොත් එන්නේ MC බිඳුව ඔබ බලන්න ඊළඟට එනවා MC 1 x එනවා. ඊළඟට MC 2 x වර්ග එනවා. ඊළඟට MC 3 x 3 බලය එනවා. ඔහොම ගිහිල්ලා මේකේ සාධාරණ පදයේ NCR x වල R කියලා එනවා. ධන ත්‍රිප්පලක් NCN x වල n කියලා එනවා. මේක තමයි විශේෂ දීපද ප්‍රසාරණය. ඔබ මේකේ A වෙනුවට අර 1 දාලා B වෙනුවට x දාලා බලන්න මේක තමයි ඉන්නේ. A වෙනුවට 1 දාලා B වෙනුවට x දැම්මොත් මේ ප්‍රසාරණය එනවා. මේ ප්‍රසාරණය අපිට හම්බ වෙනවා. ඒතර මේක ඇවිල්ලා අර විශේෂ දීපද ප්‍රසාරණය. මොකද අර ඒ වලගේ එක අවස්ථාව. අපි බලමු මේකේ උදාහරණයක් 1 ඍණ 2x වල පහේ බලය. 1 ඍණ 2x වල පහේ බලය අපි බලමු. මේක සකස් කරන්න ඕනේ මැද පදයේ ධන වෙන විදිහට. එතකොට එනවා 1 ධන ඍණ 2x මුළු එකේ පහේ බලය. හරි? දැන් බලන්න මේ දීපද ප්‍රසාරණේ x වෙනුවට තියෙන ඍණ 2x එච්චරයි. මේක x වෙනුවට ඍණ 2x තියෙනවා. n වෙනුවට 5 තියෙනවා. එහෙනම් 5c බිඳුව 5c1 ඍණ 2x වල එකේ බලය. නැහැ නේද කියලා? ඊළඟට 5c2 ඍණ 2x වල වර්ගය. හොඳින් බලන්න, හොඳින් නිරීක්ෂණය කරන්න ඒක. ඊළඟට ඔබට පැහැදිලි ඇති ඒක. right. ඔන්න NCR සංගුණ ගැසුනේ ප්‍රසාරණය ලිව්වා. දැන් 5c බිඳුව කියන්නේ 1යි. කිසි ගැටලුවක් නැහැ. 5c 1 කියන්නේ 5යි. හැබැයි මේ 5 ඍණ දෙකෙන් ගුණුනම ඍණ 10යි x. 5c 2යි කියලා කියන්නේ 10යි. 10 ගුණ වෙන්න ඕන ඍණ දෙකේ දෙකේ බලයෙන් කියන්නේ 4ෙන්. ඒතකොට ධන 40යි x වර්ගය. 5c 3යි කියන්නේ ආයෙත් 10යි. ඒ 10 ගුණ වෙන්න ඕනේ ඍණ 8ෙන්. ඒතකොට ඍණ 80යි x ගණන්. 5c 4යි කියන්නේ 5යි. ඒක ගුණ වෙන්න ඕනේ ඍණ දෙකේ 4 වෙනි බලය 16. 16 5ක් 80යි. 80යි x 4 බලය. 5c 5යි කියන්නේ කොහොමද 1යි. ඍණ දෙකේ 5 බලය කියන්නේ ඍණ 32යි. x 5. ඒක ඔබට තේරෙන්න ඕනේ අර 1 ඍණ 2x වල 5 බලය ප්‍රසාරණය කරපුවාම ඔන්න ඔය ප්‍රසාරණය අපට හම්බ වෙනවා මේ පද ටික. මේ පද ටික අපිට හම්බ වෙනවා. එතකොට තව එක උදාහරණයක් මම සාකච්ඡා කරන්න කැමතියි. තව එක උදාහරණයක් මම සාකච්ඡා කරන්න කැමතියි. හොඳයි දරුවනේ අපි ඊළඟ උදාහරණයට යන්නේ. 1 ධන 1යට x වර්ගයේ 6 බලය. පරිසිය ලොකු බල ගන්න පුළුවන් මේක ගත්තොත් මේ පද සංඛ්‍යාව වැඩි වෙනවා. අපි මේක ෂෝට් ඒවට කරලා බලමු. දැන් මේක ඇටියට x වෙනුවට තියෙන 1යට x වර්ගය. x වෙනුවට තියෙන 1යට x වර්ගය මැද ධන ලකුණ තියෙනවා කොහොමද? ඒක අවුලක් නැහැ. n වෙනුවට 6 තියෙන්නේ. එහෙනම් ප්‍රසාරණය ලිව්වොත් 6c බිඳුව
6c1 එකයට x වර්ගයේ එකයට x වර්ගයේ එකේ බලය. එන එකයට x වර්ගයේ ඊළඟ එක 6c2 එකයට x වර්ගයේ වර්ගය. මේ x මේ තියෙන පදේ වර්ගය දෙන්න ඕනේ නේද? right. ඊළඟට 6c3 එකයට x වර්ගයේ 3 බලය. එකයට x වර්ගයේ 3 බලය. මේ ප්‍රසාරණය ඊළඟ එක 6c4 එකයට x වර්ගයේ 4 බලය. 6c5 එකයට x වර්ගයේ 5 බලය. 6c6 එකයට x වර්ගයේ 6 බලය. ත්‍රෝග තමයි දීපද ප්‍රසාරණය හැටියට ලැබෙන්නේ අපිට. දීපද ප්‍රසාරණය හැටියට ලැබෙන්නේ අපිට ඔන්න ඔය පද ටික. දැන් අපි මේක සුළු කරොත් 6c බිඳුව කියන්නේ 1යි. මෙතන එනවා 6යි. 6ට x වර්ගය. මෙතන එනවා 6c2 කියන්නේ 15. 15ට x4 බලය. ධන 6c3 කියන්නේ 20යි. 20ට x 6 බලය. 6c4යි කියලා කියන්නේ 15යි. 15ට x 8 බලය. ධන 6c5යි කියලා කියන්නේ 6යි. 6ට x 10 බලය. එකයට x 12 බලය. එතකොට ඔබට පේන්න ඕනේ මේ එක ධන එකයට x වර්ගයේ 6 වෙනි බලය ප්‍රසාරණය කරපුවාම මෙන්න මේ පද ටික ලැබෙනවා. එතකොට මම මේ මුල් කොටසේදී සාකච්ඡා කරේ ඒ ධන d වල n වෙනි බලයේ ප්‍රසාරණය ඉදිරිපත් කරා සාධාරණව. ඒකේ n කියලා කියන්නේ එක හෝ එකට වැඩි ධන නිකලයක් සඳහා වළංගුයි. ඊට පස්සේ මම NCR කියන්නේ මොකක්ද පැහැදිලි කරා සංකර සංයෝජන ඉගෙන නැති දරුවෝ වෙනුවෙන්. ඊට පස්සේ උදාහරණ කිහිපයක් අපි සාකච්ඡා කරා. ඊළඟට සාධාරණ ද්විපද ප්‍රසාරණය වෙනුවට විශේෂ ද්විපද ප්‍රසාරණයට අපි ගියා. ඒ විශේෂ ද්විපද ප්‍රසාරණයේ එක ධන x වල n වෙනි බලයේ ප්‍රසාරණය තමයි මේ ඉදිරිපත් කරලා තියෙන්නේ. ඒකෙන් මම උදාහරණ දෙකක් කතා කරා. මේ අවස්ථා දෙකේදීම මේ ප්‍රසාරණය ලියන්න කලින් මැද ධන ලකුණ එන විදිහට සකස් කර ගන්න ඕනේ කියන එක පැහැදිලි. ඒ අනුව තමයි a b මොනවද කියන එක අපිට නිශ්චය වෙන්නේ. ඒ කරුණු ඔස්සේ මේ ප්‍රසාරණය කරන්නේ. හොඳයි. අපි ඊළඟ වීඩියෝ එකකින් බලමු මේකේ යෙදීම් පාර්ශවය ගැන.